මේ පාඩම තුළදී අපි ඉගෙන ගන්නවා Python programming language එක තුළ loops භාවිතා කරද්දී අපි යොදා ගන්නා තවත් වැදගත් වෙන statement එකක්. ඒ තමයි continue statement එක. ඔබ මීට කලින් පාඩමේදී දුටුවා මොන ආකාරයෙන්ද break statement එක for සහ while loop තුළ භාවිතා කරන්න කියලා. ඉතින් ඒ ආකාරයෙන්ම අපිට හැකියාව තිබෙනවා continue statement එකත් loops තුළ භාවිතා කරන්නට. නමුත් continue statement එක break statement එකට වඩා වෙනස් ආකාරයකින් තමයි loops තුළ ක්‍රියාත්මක වෙන්නේ. මෙහිදී continue statement එක භාවිතා කරලා අපිට හැකියාව තිබෙනවා loop එකක් තුළ එම අවස්ථාවේදී සිදුවන ක්‍රියාවලිය එහෙම නැත්නම් අපි මෙය iteration එකක් කියලා හඳුන්වනවා. මොකද loop එකක iterations කීපයක් තියෙන්නට පුළුවන්. එම නිසා මෙහිදී සිද්ධ වන්නේ එම අවස්ථාවේදී සිදුවෙමින් පවතින iteration එක. මම මෙහිදී එය හඳුන්වලා තියෙනවා current iteration කියලා. එය අපිට හැකියාව තියෙනවා මග හරින්නට. අපි ඉංග්‍රීසියෙන් මේ කියනවා skip කරනවා කියලා. ඉතින් මේ නිසා එක් අදියරක් මග හැරලා අපිට loop එකේ අනෙක් කොටස continue කිරීමේ හැකියාව තිබෙනවා continue statement එක භාවිතා කරමින්. මෙහිදී ඔබට පේනවා ඇති මම සකස් කරගෙන තිබෙනවා flowchart diagram එකක්. loop එකක් තුළ continue statement එක මොන ආකාරයෙන්ද ක්‍රියාත්මක වෙන්නේ කියන එක ඔබට වඩාත් පැහැදිලි කරන්නට. මේදී ඔබට පේනවා ඇති සාමාන්‍යයෙන් අපි loop එක තුළට ඇතුළු වුණාට පස්සේ අපිට test expression එකක් තියෙනවා. ඉතින් මේ මගින් තමයි loop එක සිදු වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. loop එක තුළදී අපිට හැකියාව තිබෙනවා තවත් condition එකක්. මේ ආකාරයට condition එකක් මගින් මේ diamond shape එක මගින් තීරණය කරන්නේ condition එක. මේ condition එක true සහ false කියන අවස්ථාවක් අපිට සැලකිල්ලට ගන්නට පුළුවන්. අපිට පේනවා ඇති condition එක true වෙන අවස්ථාවේදී මෙන්න මේ yes කියන ඊතලය මගින් නැවතත් loop එකේ මුලට ගමන් කරනවා. ඉතින් මේ නිසා මෙන්න මේ loop එකේ body එක තුල තිබෙන code එක skip වීමක් එහෙම නැත්නම් මගහැරීමක් සිද්ධ වෙනවා. condition එක true නොවන අවස්ථාවකදී ඔබට පේනවා ඇති සාමාන්‍ය පරිදි loop එක ක්‍රියාත්මක වෙනවා. එහිදී loop එකේ body එකේ තිබෙන code එක execute වීම සිද්ධ වෙනවා. නමුත් යම් හේකින් මේ condition එක true වෙන අවස්ථාවකදී loop එකේ body එක තුල තිබෙන code එක execute කරන්නේ නැතිව නැවතත් loop එකේ මුලට ගමන් කරනවා. ඉතින් මේ හේතුව නිසා තමයි එක iteration එකක් එහෙම නැත්නම් එම අවස්ථාවේදී මේ condition එක true වෙන අවස්ථාවේදී යන loop iteration එක skip වීමක් සිද්ධ වන්නේ. දැන් අපි බලමු Python script එකක් තුල මොන ආකාරයෙන්ද මෙම continue statement එක භාවිතා කරන්න කියලා. මේක අපිට පේනවා ඇති මම using continue.py කියන Python script එක open කරලා තිබෙනවා. මෙහි මම for loop එකක් මේ ආකාරයට සකස් කරගෙන තිබෙනවා. ඊටමත්ම සරල for loop එකක් අපි මීට ඉහත පාඩම් වලදී භාවිතා කළා. දැන් මෙහි for loop එකේ body එක තුල ඔබට දැනගන්නට පුළුවන් විශේෂිත condition එකක්. මේ තිබෙන්නේ condition එක. break statement එක භාවිතා කරද්දී අපි යොදාගත් ආකාරයටම මෙහි if x equal 5 මේදී අපි බලනවා x වල අගය 5 කියන අගයට සමාන වෙනවා නම් එම අවස්ථාවේදී අපිට පේනවා ඇති අපි continue statement එක භාවිතා කරලා තිබෙනවා. ඉතින් ඉන් පසුව තමයි අපිට පේනවා ඇති මේ තිබෙන්නේ loop එකේ body එක තුල තිබෙන code එක. continue statement එක execute වෙන අවස්ථාවේදී ඉන්න අදහස් කරන්නේ මේ condition එක true වෙන අවස්ථාවේදී මෙන්න මේ body statement එක execute වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ skip වීමක් සිද්ධ වෙනවා. දැන් අපි බලමු අපිට output එක මොන ආකාරයෙන් ලැබෙයිද කියලා. මම command prompt එක මේ විදිහට open කරගෙන Python script එක run කරගමු. using continue.py අපිට පේනවා මේ ආකාරයෙන් මට output එක ලැබෙන්නේ. දැන් අපි output එක නිරීක්ෂණය කරමු. මෙහි අපිට පේනවා ඇති 1 2 3 4 5 6 නැහැ 7 8 9 10 අපිට පේනවා ඇති මම මෙහිදී condition එක වශයෙන් දාලා තියෙන්නේ x සමානයි 5 කියලා. නමුත් output එකේදී මට 6 ඉලක්කම. ඒ කියන්නේ 1 2 3 4 5 මෙන්න මේ ස්ථානයට පසුව තියෙන මෙන්න මේ item එක print වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව තමයි එම අවස්ථාවේදී මේ x වලගේ සමාන වීම නිසා 5ට continue statement එක execute වීමෙන් ඊළඟට print වන්නට තියෙන මෙන්න මේ අගය print වීම skip වෙනවා. මේ නිසා තමයි අපිට output එකේ 6 දකින්නට නැත්තේ. ඉතින් මේ අපිට බලන්නට පුළුවන් මම මෙය 4 කරොත් ඔබට පෙනේවි
output එකේදී මට 5 මේ විදියට දකින්නට නැහැ. ඒ වගේම මම මෙය 2 කරොත් ඔබට දැක ගන්නට පුළුවන් output එකේදී 3 මට මේ විදියට දැක ගන්නට නැහැ. එය skip වෙනවා. ඉතින් මේ ආකාරයෙන් මම මේ බිඳුව කරොත් අපිට පේනවා ඇති මට 1 මේ ආකාරයට skip කර ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් මේ ආකාරයෙන් අපිට හැකියාව තිබෙනවා loop එකක් තුල එක් loop iteration එකක් මගහැරීමට continue statement එක භාවිතා කරමින්. මම මෙහිදී for loop එක සඳහා පමණයි continue statement එක භාවිතා කරේ. while loop එක සඳහා මම මෙය භාවිතා කරේ නැහැ. මොකද ඒකට හේතුව තමයි මේ කෝඩ් එක මේ ආකාරයටම අපි while loop එකක් තුලට ඇතුළත් කරද්දී අපිට එහි වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. නැවත loop එක සිදුවීම නිසා while loop එක තුලදී මේ ආකාරයට continue statement එක භාවිතා කිරීමේදී මෙම උදාහරණය සඳහා මතක තබා ගන්න මෙම උදාහරණය සඳහා එක් අවස්ථාවලදී වෙනස් වෙනවා. මෙම උදාහරණය සඳහා අපි while loop එක තුලදී continue statement එක භාවිතා කිරීමේදී මම කිසිදු වෙනසක් දැක්කේ නැහැ. ඉතින් අපිට එය බලන්නට පුළුවන් පැහැදිලිව